වෙනද වගේ මදත් මගේ යාළුවෝ හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා මිස්ටර් එස්.එල්. මාස් YouTube channel එකට. ඉතින් ගොඩක් කට්ටිය එල්ලලා තිබ්බා Note 8 Pro phone එකේ Gcam versus stock cam පොඩි වීඩියෝ එකක් ගේන්න කියලා. ඉතින් මම පස්සේ හිතුවා මේකේ වීඩියෝ එකක් ගෙනවන හොඳයි කියලා. ඉතින් මම අද කියන්න තියෙන මේ වීඩියෝ එක. ඉතින් මේ තියෙන Note 8 Pro phone එක. ඉතින් මම කලින් දැම්ම Note 8 එකේ Gcam versus stock cam එක. ඒක සෑහෙන views ගොඩක් ගිහලා තිබ්බා. දැනට 2200 ගණක් තියෙනවා. මට පට්ට සතුටුයි ඒකට. මොකද channel එක පටන් අරන් සති 3ක් විතර යද්දි 2000 ගණක් views එනවා කියන්නේ ඒක මාරම දෙයක්. හරි ඉතින් Note 8 Pro phone එකේ අපි බලමු stock cam versus Google cam. මම කලින් වීඩියෝ එකෙත් ගෙනාවා Google cam එක දාගන්න විදිය සහ ඒකේ පොඩි night mode photo වගේ signal case එක තියෙන ඒකින්ද මම මෙතන කියන්න යන්නේ මේ වීඩියෝ එකේ කරලා තියෙන ඔක්කොම ටික. ඔයාලා ඒක බැලුවේ නැත්නම් බලන්න මම උඩින් link එක දාන්නම්. මේ විදිහට තමයි Google cam එක open කරගත්තාම බලන්න තියෙන්නේ. මේ වීඩියෝ එකෙත් මම link එක description එකේ දානවා. ඉතින් අපි යමු sample වලට. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම Instagram වල අපිව follow කරන්න Mr. S.L. Mask. ඉතින් like එකක් comment එකක් දාන්න අනිවාර්යෙන්. අපි යමු sample ටිකට.